අයිබෝන් කොනිචිවා. අද අපි වාක්‍ය හදමු. ජපන් භාෂාවෙන් වාක්‍ය හදමු. ජපන් භාෂාවෙන් යම්කිසි දෙයක් ගැන සරලව පොඩි විස්තරයක් කරමු. මේකට අපිට ක්‍රියාපදයක් අවශ්‍යයි. ඒ තමයි this. this කියන්නේ වේ කියන එක. වේ කියන්නේ වර්තමාන යථාර්ථය. ඊට පස්සේ දෙවා අරිමසෙන්. දෙවා අරිමසෙන් කියන්නේ නොවේ. වර්තමාන නැත. දෙෂ්ඨා විය අතීත ඇත. දෙවා අරිමසෙන් දෙෂ්ඨා නොවිය අතීත නැත. මේ විදිහට this කියන එක කාල හතරට වර්ණගලා අපි වාක්‍ය හදමු. එක්සැම්පල් එකක් බලමු. වතෂි වා සෙන්සෙයි දෙස්. මම ටීචර් කෙනෙක් වෙමි. වතෂි වා සෙන්සෙයි දෙස්. මම ටීචර් කෙනෙක් වෙමි. වතෂි වා සෙන්සෙයි දෙවා අරිමසෙන්. මම ටීචර් කෙනෙක් නොවෙමි. වතෂි වා සෙන්සෙයි දෙවා අරිමසෙන්. මම ටීචර් කෙනෙක් නොවෙමි. වතෂි වා සෙන්සෙයි දෙෂ්ඨා. මම ටීචර් කෙනෙක් විය. වතෂි වා සෙන්සෙයි දෙෂ්ඨා. මම ටීචර් කෙනෙක් විය. වතෂි වා සෙන්සෙයි දෙවා අරිමසෙන් දෙෂ්ඨා. වතෂි වා සෙන්සෙයි දෙවා අරිමසෙන් දෙෂ්ඨා. මම ටීචර් කෙනෙක් නොවීමි. මේ විදිහට this කියන එක කාල හතරට වර්ණගලා අපිට සරල ජපන් වාක්‍ය හදන්න පුළුවන්. එහෙනම් තවත් පාඩමකින් නැවතත් හම්බ වෙමු. සයනරා.